ඔබට මතක ඇති අපි පළමු පරිච්ඡේදය තුළදී ඉගෙන ගත්තා. Google AdSense ගිණුමක් නිවැරදි ආකාරයට ලබා ගන්නේ මොන ආකාරයෙන්ද කියලා. එහිදී අපි AdSense ගිණුම සඳහා ඉල්ලුම් කිරීම සිදු කරන ආකාරයත් ඒ ඉල්ලුම් කරන්නට කලින් ඒ සඳහා අවශ්‍ය කරන අවශ්‍යතා සපුරා ගන්න ආකාරයත් පිළිබඳව දීර්ඝ වශයෙන් සාකච්ඡා කරා. මෙම පරිච්ඡේදය තුළදී අපි අධ්‍යයනය කරන්නට බලාපොරොත්තු වෙන්නේ ඔබට ලැබුණු Google AdSense ගිණුම ආරක්ෂා කර ගැනීම සඳහා ඔබ විසින් ගත යුතු විවිධ ක්‍රියාමාර්ග මොනවාද කියන එක. සාමාන්‍යයෙන් ඔබ දන්නවා අන්තර්ජාලය තුළ ඔබ ඕනෑම ගිණුමක් සකස් කරගත්තට පස්සේ එම ගිණුම ආරක්ෂා කර ගැනීම සම්බන්ධයෙන් වෙහෙසවීමක් සිදු කරන්නේ නැහැ. උදාහරණයක් වශයෙන් ඔබ Google සේවාවක් වන Gmail සේවාව සඳහා ඉල්ලුම් කරලා ඒ සඳහා අවශ්‍ය කරන Gmail ගිණුමක් ඔබට ලැබුණට පස්සේ එම Gmail ගිණුම ආරක්ෂා කර ගැනීම පිණිස ඔබ ක්‍රියාමාර්ග ගන්නේ නැහැ. නමුත් Google AdSense ගිණුමක් ලබා ගැනීමේදී මෙය මීට වඩා වෙනස් විය යුතුයි. මුලින්ම අපි තේරුම් ගන්නට උත්සාහ කරමු Google AdSense ගිණුමක් ආරක්ෂා කරගත යුත්තේ ඇයි කියන එක පිළිබඳව තේරුම් ගන්නට. Google AdSense සේවාව ලෝකයේ විවිධ රටවල විශාල ප්‍රමාණයක් වෙබ් ප්‍රකාශකයින් භාවිතා කරනවා අන්තර්ජාලය ඔස්සේ යම් ආදායමක් ඉපැයීම සඳහා. විශේෂයෙන්ම බොහෝ දෙනා අපි දකිනවා පූර්ණකාලීනව Google AdSense සේවාව සමග සම්බන්ධ වෙලා එමගින් ඔවුන්ට අවශ්‍ය ආදායම් මාර්ගයක් සකස් කරගෙන තිබෙනවා. විශේෂයෙන්ම ඔවුන්ගේ ප්‍රධානම ආදායම් මාර්ගය ලෙස Google AdSense සේවාව යොදා ගන්න අවස්ථා අපිට බොහෝ විට දකිනවා. ඉතින් මෙම වෙබ් ප්‍රකාශකයින් අතරින් වර්ෂයකට විශාල ප්‍රමාණයකගේ AdSense ගිණුම් අහිමි වීම සිදුවන බව අපට දැක ගන්නට පුළුවන්. විශේෂයෙන්ම අන්තර්ජාලය තුල තිබෙන දත්ත මගිනුත් බොහෝ ශ්‍රී ලාංකිකයින්ටත් මේ ඉරණම අත්වන බව අප අත්දැකීමෙන් පවා දැක තිබෙනවා. බොහෝ දෙනා තමන්ගේ AdSense ගිණුම සකස් කරගෙන මාස කීපයකට පස්සේ එම ගිණුම අක්‍රිය වන අවස්ථා අප දැක තිබෙනවා. මේ ආකාරයෙන් ගිණුම් අක්‍රිය වීම සඳහා බලපාන හේතු රාශියක් තිබෙනවා. ඒ පිළිබඳව අපි ඉදිරි පාඩම් වලදී සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙනවා. දැන් මේ AdSense ගිණුමක් අපි ආරක්ෂා කරගන්නට අවශ්‍ය වන්නේ ඇයිද කියන එකට නිසි පිළිතුරක් ලබා දීමටයි මම මේ පාඩම තුලදී උත්සාහ කරන්නේ. බොහෝ AdSense ගිණුම් අහිමි වුණු ප්‍රකාශකයින් අතර සිටිනවා දීර්ඝකාලීනව AdSense භාවිතා කළ පුද්ගලයන්. විශේෂයෙන් අවුරුදු 10-15 AdSense භාවිතා කළ පුද්ගලයින්ගේ පවා ගිණුම් අක්‍රිය වීම බහුලව අපට අසන්නට ලැබෙනවා. මේ ආකාරයට යම් AdSense ගිණුමක් අක්‍රිය වුණාට පස්සේ නැවතෙම AdSense ගිණුම ලබා ගැනීමට හැකියාවක් නැහැ. ඉතින් මෙය තමයි ප්‍රධානම හේතුව වන්නේ අපි මේ AdSense ගිණුම ලබා ගත්තට පස්සේ එය ආරක්ෂා කරගන්නට අවශ්‍යයිද කියන එක පිළිබඳව විමසීමේදී ඊට දෙන්නට පුළුවන් වඩාත්ම හොඳම පිළිතුර තමයි මේ ගිණුමක් අක්‍රිය වුණාට පස්සේ නැවත එය ලබා ගන්නට අපිට හැකියාවක් නැහැ. ඒ වගේම තමයි වඩාත්ම භයානක තත්ත්වය මෙහිදී අපිට කියන්නට පුළුවන්. ඔබ AdSense ගිණුමක් ඉල්ලුම් කරන්නේ යම් නිශ්චිත වෙබ් අඩවියක් සඳහා. ඉතින් එම AdSense ගිණුම අක්‍රිය වුවහොත් ඔබට නැවත එම වෙබ් ලිපිනයට වෙනත් AdSense ගිණුමක් ලබා ගැනීමේ හැකියාවත් කිසිසේත්ම ලැබෙන්නේ නැහැ. මෙහිදී ඔබ යම් වෙබ් අඩවියක් අවුරුදු ගාණනක් තිස්සේ පවත්වාගෙන යමින් තිබෙනවා නම් එහි AdSense භාවිතා කරනවා නම් ඔබ වසර ගණනක් තිස්සේ යම් හේකින් ඔබගේ AdSense ගිණුම අක්‍රිය වීමක් සිද්ධ වුණොත් ඔබට නැවත එම වෙබ් ලිපිනයට එහෙම නැත්නම් මේ ඩොමේන් එකට වෙනත් නව AdSense ගිණුමක් ලබා ගැනීමේ හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඉතින් මේ නිසා තමයි ඔබට ලැබුණු AdSense ගිණුම ආරක්ෂා කර ගැනීම සිදු කරන්නට අවශ්‍ය වෙන්නේ. ඒ වගේම ඔබ මතක තබා ගන්න ඔබගේ නමින්ම වෙනත් AdSense ගිණුමක් ලබා ගැනීමටත් ඔබට හැකියාවක් නොලබෙනවා ඇති. ඉතින් මේ හේතු නිසා ඔබට ලැබුණු AdSense ගිණුම ආරක්ෂා කර ගැනීම ඉතාමත්ම වැදගත් වෙනවා.